ඉතින් ඒ වැඩ කටයුතුත් වෙන ගම මේ ඉන්නේ. ඉතින් ඒ අතරතුරේදී වොෂින් මැෂින් එක පටන් ගත්තා අපහු. ගෙදරට පරිණතම ඉතින් මේ විදිහට අපේ ගෙදරට අපි මේ තියෙන්නේ අපි අපේ ගේ බලන්න ගියපු දවස. එතකොට මෙන්න මේ විදිහට තමයි තිබුණේ 1 bedroom apartment එකක් මේක. ඉතින් ඊට පස්සේ අපි ගෙදරට අවශ්‍ය කරන බඩු ටිකත් අරගෙන ඊට පහුවෙනිදා අපි move වුණා ඒ ගෙදරට. ඉතින් මේ විදිහට බඩු ටික ගෙනල්ලා අපි ඒ apartment එකට ඇතුල් වෙන තැන එළියේ බඩු ටික තියාගෙන අපි කට්ටිය ඇතුළට අරගෙන ගියා. ඇත්තටම අපි මේ දවස් ටිකේම ගොඩාක් බිසි වුණා. මොකද අපේ ගෙදර වැඩවලට ඒ ගෙදර බඩු අස් කරන ඒවා, ඊට පස්සේ අලුත් ගෙදරට බඩු අරගෙන එන ඒවා, ක්ලීන් කරන ඒවා, මේ හැම දෙයක්මත් එක්ක ගොඩාක් අපි බිසි වෙනවා. මේක අපාර්ට්මන්ට් එකක් හින්දා අපිට ලිෆ්ට් එකේ තමයි බඩු ටික අරගෙන යන්න වෙන්නේ. ඉතින් බඩු ටිකත් මේ විදිහට අපි අරගෙන මේ විදිහට තමයි අපේ ගේ පොඩ ලස්සන වෙන්න පටන් ගත්තේ. ඉතින් මං හිතුවා මේ දේත් මට හොඳ මෙමරි එකක් වෙයි කියලා දවසක මේක බලද්දි. ඉතින් මං එක වීඩියෝ එකක් විදිහට ඔයගොල්ලන්ටත් පෙන්නන්න හිතුවා. ඒ වගේම මටත් මගේ ජීවිතේ අපේ ජීවිතේ ඒක ඇත්තටම ගොඩාක් හොඳ මෙමරි එකක් වෙයි කියලා හිතුවා. ඩුබායි වල අපේ ජීවිතේ අපි ගත කරපු විදිහ ගැන අපිට පස්සේ දවසක මේක බලද්දි ගොඩාක් ආස හිතෙයි කියලා හිතිච්ච හින්දා. ඉතින් අපේ මේ අපාර්ට්මන්ට් එකට බඩු ගෙන යන දවසේම අපි ඉන්ටර්නෙට් එකත් ඒ කනෙක්ෂන් එකත් අපි ලබා ගත්තා. ඉතින් ඒ වැඩ කටයුතුත් වෙන ගමන් කට්ටිය ඉතින් අපේ බෙඩ්රූම් එකට අවශ්‍ය කරන ඇඳ, එතකොට අනිත් ෆර්නිචර් දේවල් මේගොල්ලෝ තැන් වල තියලා ලස්සනට ගේ හදන ගමන් තමයි මේ ඉන්නේ. මේ තමයි අපේ බෙඩ්රූම් එක. ඉතින් මට ආස කරන විදිහට මට අවශ්‍ය විදිහට මේගොල්ලෝ බෙඩ් එක හදලා ඒක ඒ විදිහට ලෑස්ති කරනවා. ඉතින් ඒ අතරතුරේදී මගේ හස්බන්ඩ් එයාගේ තවත් යාළුවෝ දෙන්නෙක් එක්ක සාලේ වැඩ කටයුතු ටික කරගෙන යනවා. ඉතින් මේ විදිහට තමයි මගේ බෙඩ්රූම් එක හැඩගැන්වෙන්නේ. මේ ඉන්නේ එටිසලාට් එකෙන් ආපු කෙනා. ඉතින් එයා අපිට ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක දෙන්න තමයි දැන් හදන්නේ. ඒ අතරතුරේදී වොෂින් මැෂින් එක, ඇතුළේ කුස්සියේ දේවල්, බෙඩ්රූම් එකේ දේවල් මේ විදිහට තමයි ලෑස්ති වුණේ. ඊට පස්සේ මේ දෙවැනි දවසේ අපි මේ විදිහට අපේ ගෙදරට අවශ්‍ය කරන බඩු ටිකක් ගෙනල්ලා ඒවා තැන් වල තියලා ලස්සනට අපිට අවශ්‍ය විදිහට ඒ ගෙදර වැඩ කටයුතු ටික කරගත්තා. හැබැයි අපිට කාල වේලාව එදා දවසේ මදි වුණා හැම වැඩක්ම කරලා ඉවර කරන්න. ඉතින් එදා දවසට ඒ වැඩ ටික කරා. ඉතින් දාන්නෙම නැතුව හවස් වුණා. අපි ආපහු අපි කලින් ඉඳපු තැනටම ගියා. පහුවෙනිදාට එන්න බලාපොරොත්තු වෙයි. කොහෙද? ආම්බරේ අස් කරන්න. ඒගොල්ලෝ අස් කරලා තිබුණාට ඒක ඇත්තට ක්වොලිටි එකටම අස් කරලා නැහැ. ඒකෙන්ද අපි ගියාම බඩු එක ගෙනල්ලා හොදට අස් කරගන්න හදන්නේ මොප් එක ගන්න. ඉතින් ඊළඟ දවස් අපි ආවා තව ටිකක් අපේ ගේ ක්ලීන් කරන්න. මොකද මේගොල්ලෝ ක්ලීන් කරන්න කිව්වට ඒ කට්ටිය හරියට ක්ලීන් කරලා තිබුණේ අපිට අවශ්‍ය විදිහටම. ඉතින් අපි හිතුවා තව ටිකක් අපිට අවශ්‍ය විදිහට හොඳට අපේ ගේ පිරිසිදු කරගන්නවා කියලා. මේ තින්නේ අපේ පාර්ට්මන්ට් එක අලුතින්වත් ඉතින් දැන් ඔයගොල්ලන්ට මේ පේන්නේ අපේ තුන්වෙනි දවසේ අපේ අපාර්ට්මන්ට් එකේ අපි කොහොමද වැඩ කටයුතු ටික කරගත්තේ කියලා. ක්ලීනින් එක්කෙන ඇවිල්ලා ඉන්නේ අපි අද පැයට 100ක් ගෙවන්න ඕන. දෙල්ලන්නේ.
මේක තමයි අපේ කිචන් එක. අපි ඔයගොල්ලන්ට පෙන්නන්න ඔක්කොම ඉවර වෙලා. අපි දෙන්න ඉතින් ගොඩාක් වැඩ කරලා මුළු ගේම අස් කරලා මොබ් කරලා අතු ගාලා පිහිදලා බාත්රූම් එහෙම හොඳට හොදලා ඉතින් පොඩ්ඩක් රෙස්ට් එකක් ගත්තා. මේ විදිහට ඇලවිලා හිටියා. ගොඩාක් මහන්සි හින්දා අපි පොඩ්ඩක් මේ වගේ රෙස්ට් එකකුත් අරගෙන ඊට පස්සේ ඊටු වැඩ ටික කරන්න පටන් ගත්තා ආපහු. ඉතින් එදා දවසත් මේ විදිහට තමයි නිමාවටපත් උනේ. ඉතින් අපි වෙල කරලා තිබුණ නැති නිසා මේ දවස් ටිකේම අපි කඩෙන් තමයි කෑවේ. ඉතින් එදා රාත් මේ විදිහට කඩේකට ගිහිල්ලා අපි ඩිනර් එක ගත්තා. ඉතින් මේ වීඩියෝ එක දෙකටම කරන්නේ ඉතින් දුව තමයි. ඉතින් අද තමයි දවස. ඉතින් අපි උදේම නැගිටලා අපේ තව බඩු වගේක් තිබුණා. අපි කලින් ඉඳපු රූම් එකේ ඒක පොඩ්ඩක් අස්පස් කරා. ඒ කරලා ඉතින් තව පොඩ්ඩක් බඩු වගේක් තිබුණා. ඒ ටිකත් කාර් එකේ දාගෙන අපි දැන් යනවා අපේ අප්පාර්ට්මන්ට් එකට. ඉතින් අද තමයි අපි ගෙදරට පරිණියටම ගෙට ගෙවිදින්නේ.
මාත් එක්ක යන් අපි අලුත් දෙපාර්ට්මන්ට් එක බලන්න. පෙට්‍රල් ටිකකුත් ගහගෙන අපි යමු. ඔයගොල්ලන්ට මේ එක්ස්පීරියන්ස් එක අපිට හිතුණා පෙන්වන්න ඕන කියලා. අපි කලින් හිටියේ විලායකනේ. ඉතින් විලායකෙන් ඔයගොල්ලෝ දන්නවා අපි වීඩියෝ එකත් කරා. ඉතින් ඒකෙන් අපි ඇපාර්ට්මන්ට් එකක් ගත්තා, අලුත් ඇපාර්ට්මන්ට් එකක්. ඒකට මූව් වෙනවද? ඉතින් ඒකේ ඉන්න බඩු ටිකත් අපි මේව කරගෙන පෙට්‍රල් ටිකත් ගහගෙන ඉතින් අපි යනවා අපි රූම් එකට, අලුත් රූම් එකට. ඉතින් ඔයගොල්ලෝ දකින්න ඇති අපි ඩුබායි ඉඳලා ආපු වීඩියෝස් ඒවා ඊට පස්සේ අපි හිටපු රූම් එක මොන වගේද අපි හිටියේ ගොඩාක් පොඩි රූම් එකක. ඉතින් පස්සේ දැන් අවුරුද්දක් විතර පස්සේනේ පස්සේ තමයි ලංකාවට ගිහිල්ලා නෑ ආවේ ඕගස්ට් ගිහිල්ලා ලංකාවට ගිහිල්ලා තාම ඕගස්ට් මාසේ. ඉතින් අපි හිතුවා දැන් අපි එතන හිටිය ඇති පොඩ්ඩක් ඊට තියෙන තැනකට යන්න ඕනේ කියලා. ඉතින් ඒකේ වීඩියෝස් තමයි ඔයගොල්ලන්ට ගෙන ආවේ. ඉතින් දිගටම ඉන්න අපිත් එක්ක පෙන්වන්න අපි අද දවසේ මොකද කරන්නේ කියලා. ඉතින් මේ විදිහට අපේ ගෙදරට අපි මුලින්ම ගිහිල්ලා මුල්ම දවසේ අපි ඉස්සලාම කරේ කිරි උතුරපු එක. ඉතින් මේ විදිහට එදා දවසේ මේ වැඩ කටයුතු ටික කරලා අපි එළියටත් ගිහිල්ලා තව ගෙදරට අවශ්‍ය කරන අලුතින් බඩු ටිකකුත් අරගෙන තව පොඩි පොඩි වෙනස්කම් ටිකක් කරා. ඉතින් මගේ බෙඩ්රූම් එක මට ඕන විදිහට මම ලෑස්ති කරගත්තා. ඉතින් එදත් ගොඩක් රෑ වෙනකන් අපි ගෙදරට අවශ්‍ය කරන දේවල් ටික කරගෙන රෑ 12ට කියන්නේ 2024 හරියටම 2024 ලබන වෙලාවට අපි කිරි ඉතුරන්න ගත්තා ආපහු. ඉතින් අපේ ප්‍රාර්ථනාව වුණේ ලැබුවා වූ 2024 අවුරුද්ද අපිටත් ලෝක වාසී හැම කෙනෙක්ටමත් ආශිර්වාදිත සුබම සුබ අලුත් අවුරුද්දක් වෙන්න කියන එක තමයි. ඉතින් අපි කිරි උතුරලා පොඩ්ඩක් බැල්කනියට ආවා කොහොමද කට්ටිය අවුරුද්ද සමරන්නේ කියලා. ඉතින් හැමතැනම ෆයර්වර්ක්ස් ඒ වගේ දකින්න පුළුවන්. ඉතින් මගේ කැමරාවට නම් ඒක එච්චර පැහැදිලිව පේන්නේ නැහැ. ඉතින් ඊට පස්සේ අපි පහුවෙනිදා උදෙන්ම නැගිටලා ආපහු මේ විදිහට ඇඳගෙන අපි ලෑස්ති වුණා කිරිබතක් එහෙම හදාගෙන උදේ කෑම ගන්න. ඉතින් සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා හැමෝටම එනම් ප්‍රාර්ථනා කරනවා. මේ ඉතින් අපි ඉන්නේ අපේ අලුත් ගෙදර. කේක පාර්ට්මන්ට් එකට අපි ආවා. ඉතින් ඒ වීඩියෝස් තමයි ඔයගොල්ලෝ මෙච්චර දවසක් ඉතින් පොඩ දවස් අපිට තිබුණ දවස් 5ක් ඇතුළත තමයි අපි 6 වෙනිදා තමයි අපි පටන් ගත්තේ වැඩ ටික. අතන මූණා මේක ටික බඩ වැදගත්තා. ඉතින් ඔයගොල්ලෝට කියන්න තියෙන්නේ ඉතින් අපේ අලුත් එක්ස්පීරියන්ස් එකක් අපි ඔයගොල්ලොන්ට අහන්න ආවද? ඒ කියන්නේ අපේ පාර්ට්මන්ට් එක්ස්පීරියන්ස් එක. ඉතින් ඒක කියන්නේ අපේ ජීවිතේ දැන් ඔයගොල්ලෝ දැක්කා අපි කොහොමද ඩුබායි ආවේ, ඊට පස්සේ අපි කොහෙද හිටියේ, ඉතින් අපි හිටියේ ගොඩාක් ඊටකට පොඩි තැනක. ඉතින් පස්සේ අපි හිතුවා පොඩක් මූව් වෙන්න ඕන කියලා. ටිකක් ඊටකට තියෙන තැනකට
ඉතින් මේක තමයි අපේ අලුත් ඇපාර්ට්මන්ට් එක. එනවා ඔයගොල්ලෝට කියන්න තියෙන්නේ ඔයගොල්ලොත් අවුරුදු සමරන්න අපි වගේම. ඔව් ඉතින් ඔයගොල්ලන්ට සුබ අලුත් අවුරුද්දක් ප්‍රාර්ථනා කරනවා අපි. ඔයගොල්ලන්ගේ හැම වැඩ කටයුත්තක්ම සර්ව ප්‍රකාරයෙන් සාර්ථක වේවා කියලා අපි දෙන්නම් ඉතින් මේ අලුත් අවුරුද්දේ 2024 අවුරුද්දේ ප්‍රාර්ථනා කරනවා. එහෙනම් ඉතින් අපිත් එක්ක කිරිබත් කෑල්ලකුත් කමු අපිත් ඊට කනගමු. පස්සේ වීඩියෝස් වලට බලන්න පුළුවන් අපේ අලුත් ගෙදර ඉඳලා. ඉතින් අපි හෝම් ටුවර් එකකුත් ඔයගොල්ලන්ට පස්සේ අරගෙන එන්නම්. තව වැඩ ගොඩාක් තියෙනවා අපිට කරන්න. අපි නිකන් හදිස්සිය වගේ ආවේ මොකද අපිට කලින් අපි ඉඳපු තැනට අපි තිබු පළවෙනි තැනකට මූව් වෙනවා කියලා නිසා අපිට සීමිත කාල ප්‍රමාණයක් තිබුණේ මේකෙත් තැනින් ගන්න මේවා සෙට් කරගන්න. වඩ මොට්ටු ටික ගේන්න. ඉතින් කොහොමද අපි දෙන්න එකතු වෙලා ඒ දේ කරගත්තා. රූම් එකක් ගන්නවා කියන ලේසි නෑ. හරි ගොඩක් වැඩ තියෙනවා කරගන්න. ඔව් ගියා ගන්නවා කියන එක. දෙලන්නේ. මේක ප්‍රොසීජර් එකක් වෙනවා. ලොකු දෙයක් තියෙනවා කරගන්න. නිකන් මාසේ පස්සෙ මේක එකක් දීලා ගන්නවා වගේ නෙමෙයි. ඒක ලොකු ප්‍රොසීජර් එකක්. මේක ගැන අමාරුයි. ඒක පස්සේ වරන කරන්න. වීඩියෝ එකකින්. ඉතින් එහෙනම් අපිත් එක්ක අද කිරිබත් කෑල්ලක් කාලා ඔයගොල්ලෝ අවුරුදු සමරන්න අපිත් මේ සමරන දුබයි වෙන්න දෙන්න. මේ එහෙනම් ඉතින් එන්න අපිත් එක්ක කිරිබත් කෑල්ලක් කන්න. ඉතින් අපි දෙන්න උදෙම නැගිටලා හදපු මේ කිරිබත තමයි අපි දැන් මේ රස විඳින්න හදන්නේ. ඉතින් එහෙනම් අපි දැන් කෑවා කිරිබත් එක ඉවරනම රසයි. ඉතින් දිගට මේ අපිත් එක්ක ඉන්න හැමෝටම ගොඩාක් ස්තුතියි. මුලින් ඉඳලාම අපේ වීඩියෝස් බලන පිරිසක් ඉන්නවා. ඉතින් සහ අලුතින් ජොයින් වෙන අයටත් ගොඩාක් ස්තුතියි. ඔයගොල්ලෝ ඉතින් අපේ වීඩියෝස් තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අපේ channel එක සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න. දිගටම ඉතින් අපි ඉන්නවා. අපි මේ අලුවත් හදලා තින්නේ මේ ලංකාවේ අලුව. අපි තව ටික එකක් කනවා. මේ හදුව අපි ලංකාවේ අලුව. එහෙනම් මේ හැමෝටම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. කිරියෙන් පැණියෙන් උතුරන්න කියලා. හැමෝටම මේ වසර හැමෝටම කිරියෙන් පැණියෙන් උතුරන්න කියලා ප්‍රාර්ථනා කරනවා. එහෙනම් ජය වේවා.